හරි, හැමෝටම සුබ දවසක්. ඔයගොල්ලෝ මේ ගෙදර සාමාන්‍ය වැහිපීලි ගහන්න හිතාගෙන ඉන්නවා නම් ඔයගොල්ලන්ට පොඩි අයිඩියා එකක් දෙන්නම්. මේ අපේ ගෙදර වැහිපීලි ගහලා තියෙන එක. ඔයගොල්ලන්ට පේනවා මේ වඩිඹුවේ යටින් සුදු පාට තීන්ත පාරක් ගිහලා තියෙන දාරයක් වගේ. ඕක මම වඩිඹු ටික ලෑලි ටික ගෙදරට ගෙනල්ලා ඒ කරන කට්ටියම තමයි කිව්වේ වැඩේ කරන්න කියලා. මේකේ අඟලක විතර පොඩි ලයින් එකක් ගිහිල්ලා තියෙනවා මේ වැහිපීල්ල මේ වඩිඹුව යටින්. ඉතින් මේක අර එළියට මේ ලොකු පෙනුමක් එනවා. ඒ කියන්නේ අර කට් වෙලා පේනවා සුදු පාටට ලයින් එක. මේක මාරම ක්වොලිටියක් එනවා අර වීඩියෝ එකට මෙහෙම තිබුණාට මේ අපි අර පිටින් බැලුවාම ඒක මේ මාර ලස්සනයි. ඔයාලටත් ඉතින් මේක ලොකු වියදමක් යන්නේ නෑ. මේ රුපියල් 6000ක් විතර වගේ තමයි ගියේ මේ ඔක්කොටම. මේ කම්ප්‍රෙසර් එක සාමාන්‍ය ඒගොල්ලෝ ළඟ මේ වැහිපීලි ගහන කට්ටිය ළඟ ඒවා බඩු තියෙනවා. ඉතින් ඒගොල්ලන්ටම තින්ත ටික දාලා ඒ වැඩේ කරන්න කිව්වා. මට ඉතින් රුපියල් 6000ක් වගේ ගියේ. මේ ගොඩක් ලස්සනයි. ඉතින් ඈතට අර කට් වෙලා පේනවා සුදු පාට ලයින් ටික. ඉතින් මේක Tamanට ඉතින් අර කැමති පාටකින් ඉතින් ඒක කරගන්න පුළුවන්. මම ඉතින් අර සුදු පාටට තමයි ඒක ගැහුවේ. වෙන කෙනෙකුට ඉතින් වෙන පාටකින් ගහ ගන්නත් පුළුවන්. ඒක ගොඩක් අර කට් වෙලා පේනවා, ඒක ලස්සනයි. තව කෙනෙකුට ඉතින් මේක අලුතෙන් දෙයක් එකතු කරන්න පුළුවන්. ඔයාලටත් හොඳයි නම් මේ අයිඩියා එක පාවිච්චි කරන්න පුළුවන්.